ප්‍රදීප් කොහොමද? ඔව් මම ඉතා හොඳින් ඉන්නා. හොඳින් ඉන්නවා දිනේෂ්. මේ ඉන්ටර්විව් එක අහන කට්ටියට මගේ නම දිනේෂ් පලිපාන, මේ මගේ යාළුවා ප්‍රදීප්. මම ඩොක්ටර් කෙනෙක් සහ ලෝයර් කෙනෙක්. මටයි ප්‍රදීප්ටයි සුසුම්නාවේ තුවාලයක් තියෙනවා, ස්පයිනල් කෝඩ් ඉන්ජරි එකක් තියෙනවා. අපි දැන් නම වීල් චෙයාර්ස් පාවිච්චි කරනවා. අපි අද කතා කරන්නේ ප්‍රදීප්, ඔබ ස්කූබා ඩයිවිං සහ ස්නෝක්ලිං වලට කැමති. ඒක ගැන අපිට ටිකක් කියන්න පුළුවන්ද? ඔව් මම කියන්න. ඉස්සෙල්ලම මම තමයි ප්‍රදීප් හේවයිතාරණ. මම ඉන්නේ වික්ටෝරියා ප්‍රාන්තයේ. අපි දෙන්නටම ඒ කියන්නේ සුසුම්නා ආබාධිත දෙන්නෙක්. අපි දෙන්නම වීල් චෙයාර් වල ඉන්නේ. මම ඒ කියන්නේ පිහිනීමයි ස්කූබා ඩයිවිං, ඊට පස්සේ මම කරනවා ස්නෝකලින්. ඒ තුනම කරනවා. සාමාන්‍යයෙන් මම වීක් එකකට ඒ කියන්නේ හැම සුමානෙම දෙපාරක් යනවා පීනන්න. අපේ ගේ ගාව තියෙන ස්විමින් පූල් එකක්. ඒ එන එකට මම යනවා. ඒ අතරේ මම මේ ස්නෝකල් කරන්න මුහුදට යනවා. ඒක තියෙන්නේ ඒ කියන්නේ වික්ටෝරියා ප්‍රාන්තයේ, එතෙන්ට කියන්නේ පියුමරිස් කියලා ප්‍රදේශයක්. පෝට් පිලිප් බේ එකේ තියෙන්නේ. එතනට කියන්නේ රිකට්ස් පොයින්ට් කියලා. එතන වීල් චෙයාර් ඇක්සස් ඔක්කොම තියෙනවා. එතෙන්ට තමයි මම යන්නේ ස්නෝකලින් කරන මුහුදට. කොහොමද ඒක පටන් ගත්තේ ප්‍රදීප්? ඒක මම ඔස්ටින් හොස්පිටල් එකට සාමාන්‍යයෙන් මේ එනවා යනවා ස්වෙච්ඡ කරන්න. එහෙ තියෙනවා මේ ඒ කියන්නේ අපි වගේ වීල් චෙයාර් වල ඉන්න අයට ඒ තියෙන රීහැබ් එකට යනවා ඔස්ටින් එකේ. ඒකට ගියාම ඒකේ ඉන්න අය මට කියලා දුන්නා එක දවසක් මෙන්න මෙහෙම එකක් තියෙනවා කියලා. ඒකේ තියෙන පූල් එකක්. ඒකට ආවා ඒ කියන්නේ කට්ටියක් ඇවිල්ලා අපිට පෙන්නුවා ඉස්සෙල්ලා මෙන්න මෙහෙම තමයි ස්කූබා ඩයිවිං කරන්නේ, ස්නෝකලින් කරන්නේ කියලා. මාත් ඊට පස්සේ එයාලගෙන් විස්තර ටික අහලා එයාලගේ Facebook එකට ගිහිල්ලා ඒකේ තියෙන විස්තර ටික ඔක්කොම බලලා මම ඊට පස්සේ එයාලත් එක්ක ඒ කරන්න මේ ඒ කියන්නේ ස්ටාර්ට් කරා මීට අවුරුදු 5කට වගේ ඉස්සෙල්ලා. ඕකේ. සුසුම්නාව ආබාධයට ඉස්සෙල්ලා ඔබ මේ වගේ දෙයක් කරාද? නෑ, මම කරලා නෑ. ඕකේ ඕකේ. බීච් එකට යන්න, ස්නෝකල් කරන්න, ස්කූබා ඩයිව් කරන්න, ඒක කොහොමද කරන්නේ? කොහොමද බීච් එකට යන්නේ? කොහෙද පාක් කරන්නේ? ඒ පාවිච්චි කරන ස්නෝකල් එක එහෙම මොනවා හරි වෙනස් ඉක්විප්මන්ට් පාවිච්චි කරනවද ඔබ? නෑ, ඒ තියෙන ඔක්කොම හැම දෙයක්ම සාමාන්‍ය අය පාවිච්චි කරන දේවල්ම තමයි එතන ඔක්කොම ටික තියෙන්නේ. එකම දෙයක් තියෙනවා, ඒ කියන්නේ අපිව ගෙනියන්න පුළුවන් වීල් චෙයාර් එකක් තියෙනවා. ඒකේ තියෙන විශාල රෝද තියෙනවා. ඒකේ අපි වාඩි වුණාට පස්සේ එතන ඉන්න කෙනෙක් ඕන පුෂ් කරගෙන අපිව ගෙනියනවා. රෑම්ප් එකක් තියෙනවා කෙලින්ම මහා මුහුදට යන්න. අපි ඊට පස්සේ ඒකේ ගිහලා ඒකේ අපි යනවා සාමාන්‍යයෙන් මීටර් 10ක් 15ක් අපි යනවා මුහුදේ. ඒ ගිහලා අපේ සාමාන්‍යයෙන් එතන අඩි 2ක් වගේ මේ සාමාන්‍ය මේ මුහුදු වතුර තියෙන ගානට ගියපුවම අපිට තියෙන හිමීටම අපි අර ඒ එන්න කියන වීල් චෙයාර් එකෙන් මහ මුහුදට යනවා. ඊට පස්සේ මේ එතන ඉන්න අපිත් එක්ක එනවා එක්කෙනෙක් එනවා. එයා. එයා එක්ක මම ස්නෝකල් කරන්න පටන් ගන්නවා. ඒක තමයි තියෙන්නේ. හැබැයි ඊට ඉස්සෙල්ලා අපි ඒ කියන්නේ මේ එන එක ස්ටාර්ට් කරනකොට අපි කරන්නේ අපි ඒ එන්නේ කියන්නේ ෆ්ලෝ එකට බැහැලා එතන ෂීට් එකක් දාලා ෂීට් එක උඩට වෙලා අපේ ඔක්කොම ඇඳුම් මාරු කරගන්න ඕන. ඒකල ඊට පස්සේ එයාලා අපිට සූට් එකක් දෙනවා ඇඳගන්න වෙට් සූට් එකක්. ඒක අපි ඇඳ ගන්න ඕන. මේ එතෙන්දී ඉතින් මම කෙයාර් කෙනෙක් එක්කගෙන යනවා මෙහෙ යනකොට. ඒ වගේම මේ එතන ඉන්නවා කෙයාරස්ලා අපිට හෙල්ප් කරන කට්ටිය ඉන්නවා ඔක්කොමලා. එයාලත් එක්ක එකතු වෙලා අපි එන්නේ කිට් එක වෙට් සූට් එක ඇඳ ගන්නවා. ඊට පස්සේ ෂූස් තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන අත් දෙකට දාන්න ෆින් එකක් තියෙනවා. එන්නේ එක ප්ලාස්ටික් වලින් හදලා තියෙන්නේ. එන්නේ එකෙනුයි අපි යන්නේ ඉස්සරහට ස්නෝකල් කරනකොට. ඊට පස්සේ අපි ස්නෝකල් එක දාගෙන අපි කරන්නේ හිමීටම කාගේ හරි ආධාරයෙන් අපි අර එයාලා දෙන වීල් චෙයාර් එකට අපි ඊට පස්සේ හිමීටම ඒ එන්න එකට ගොඩ වෙලා ඊට පස්සේ ඒකේ ඉන්න කෙනෙක් මං අර ඉස්සෙල්ලා කියපු රෑම්ප් එක දිගේම අපිව ගිහින් දානවා මූදට. ප්‍රදීප්, ඔබ වාහනයක් ඩ්‍රයිව් කරගෙනද යන්නේ එතනට? ඔව්. පාකින් එහෙම ඔක්කොම තියෙනවා. ඔක්කොම තියෙනවා පාකින් ඔක්කොම තියෙනවා එතන. ඒ කියන්නේ හැම දෙයක්ම මේ එතන පාකින් වගේම මේ එතන තියෙනවා බාත්රූම් එකක්. අපිට පුළුවන් ඒ කියන්නේ මහ මුහුදට ගිහිල්ලා ස්නෝකල් කරලා හරි ස්කුබා කරලා හරි අපි ආවට පස්සේ අපි අර ආයෙත් අර අර අන් අර කියපු මේ චෙයා එකට මම ආපහු මේ උඩට ඇවිල්ලා ඒක දිගේම ගෙනල්ලා එතන තියෙනවා බාත්රූම් එක. බාත්රූම් එකේ ඔක්කොම තියෙනවා හොට් වෝටර් ඔක්කොම තියෙනවා. අපිට පුළුවන් චේන්ජින් කරන්න. මේ ඒ කියන්නේ ඇඳුම් මාරු කරන්න ඔක්කොම එතන තියෙනවා. ඒ කියන්නේ හැම ඒ ඒ මං කියන්නේ හැම පහසුකමක්ම තියෙනවා. පාකින් තියෙනවා. ඔක්කොම තියෙනවා. ඔබ කිව්වා අත දෙකේ ෆින්ස් දෙකක් දානවා කියලා නේද? ඔව්. ඒකෙන් තමයි පීනන්නේ. ඔව්. ඕකේ. කොහොමද ඒක දැනෙන්නේ? මම දැන් අවුරුදු 15ක් මහ මූදට ගිහිල්ලා මට අමතකයි කොහොමද කියලා. ඒක මාර ලස්සනයි. ඇත්තටම අපිව එක්කගෙන යනවා මහ මුහුදේ. ඒ කියන්නේ සෑහෙන ඈතකට අපිව එක්කගෙන යනවා. ගිහාම අපි ඉන්නේ එහා පැත්තේ හැරිලා අර අපි අර මාස්ක් එකක් දාලා ඉන්නේ ෆින් එකක් දෙකෙන් යනවා. එතකොට එතන එනවා ස්වේච්ඡාවෙන් මේ එතෙන් එනවා අපිත් එක්ක මේ මේ ස්කුබා කරන කට්ටිය. ඒ ඔක්කොම ස්වේච්ඡාවෙන් එන්නේ. ඒ දැන් මාත් එක්ක එක්කෙනෙක් අම ස්කුබා මේ ඒ කියන්නේ ස්නෝකල් කරනකන් එක්කෙනෙක් ඉන්නවා ඉස්සරහෙන් මගෙන් පීනනවා. ආයෙ කෙනෙක් එනවා මගේ පිටිපස්සෙන් එනවා. ඒ කියන්නේ එන්නේ දෙන්න සම්පූර්ණයෙන්ම අර ජර්නි එක මම කරනකන් ඒ කියන්නේ මං ඒ පීනලා එතන මම පීනනවා ඒ වගේ දවසකට සාමාන්‍ය විනාඩි 45ක් වගේ. ඒ එන්නේ ටිකේ එයා යන එන්නේ දෙන්න ඉන්නවා මාත් එක්ක. මොකක් හරි මොහොතක මට හුස්ම ගන්න මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් හරි මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් එයාලා ටක් ගාලා හෙල්ප් කරනවා මට. එන්නේ දෙන්නත් එක්ක යනවා. එහෙම ස්නෝකල් කරනකොට දිනේෂ් අපිට පේනවා එන්නේ කියන්නේ එතන ඉන්නවා ෂාක් ඉන්නවා එයාට කියන්නේ පෝට් ජැක්සන් ෂාක් කියලා. එන්නේ කියන්නේ පොඩි ෂාක් කෙනෙක් චූටි එක එයාගෙන් කිසිම අපිට හානියක් නෑ. එන්නේ වගේ ගොඩක් ඒවා ඉන්නවා. එක එක ජාතියම මාළු පේනවා. මාර ලස්සනයි දිනේෂ් ඒක. ඒ කියන්නේ කියන්න බැරි ලස්සනක් එතන. ඒක නම් හරිම ලස්සනයි. මාර ලස්සනයි දිනේෂ් ඇත්තටම. ප්‍රදීප්ට කවදාවත් බය හිතෙනවද? නෑ නෙමෙයි හිතෙන්නේ නැත්තේ අර මාත් එක්ක යන දෙන්නා. එයාලා පොඩි දවසේ ඉඳලම මහ මුහුදෙම ඉන්න අය. කියන්නේ ස්කුබා කරනවා ස්නෝකලින් කරනවා එයාලට හොඳට පීනන්න පුළුවන්. එන්නේ දෙන්නා ඉන්නේ ඉඳන් මට 100% ෂුවර්.. මොකද එන්නේ දෙන්නම් ආව ටක් ගාලා ඒ කියන්නේ අපිට මේ කියලා දෙනවා එන්නේ කියන්නේ සිග්නල් වගයක් තියෙනවා. අපි ඇතුළේදී මහ මුහුදේ ඇතුළේදී ඇල් වතුරට මේ කියන්නේ මහ මුහුදට බැස්සට පස්සේ මොකක් හරි ප්‍රශ්න, ඒ කියන්නේ ප්‍රශ්නයක්ද හුස්ම ගන්න අමාරුද, ආයෙ යන්න ඕනද මට, ආයෙ උඩට මොකක් හරි කියන දේවල්, ඒ කියන්නේ ඕකේද කියලා එක එක අපිට කියලා දෙන හෑන්ඩ් සිග්නල්ස් වගේ. එයාලා සාමාන්‍ය විනාඩි 5න් 5ට එන්නේ ඒවා එයාලා අතින් මේ මගෙන් අහනවා. එන්නේ කියන්නේ ඕකේද ඔයා, ඔයාට තව දුර යන්න ඕනද කොහොමද එන්නේ එහෙම කියලා අහන හින්දා ඉතින් නෑ එන්නෙම තේරෙන්නේ නෑ එහෙම එකක් මොකක්වත්. මුහුද යට වෙන ලෝකයක් වගේ නේද? ඔව්. එන්නේ ඒක මාත් ඔයාට කියන්නේ ජීවිතේ එක සැරයක් හරි කරලා බලන්න. ඒ කියන්නේ ඇත්තටම එහෙම ගියාට පස්සේ අපිට ඒ කියන්නේ වාහන සද්දයක්වත් නෑ, කිසිම කෙනෙක්ගේ එන්නේ නෑ සද්දයක්. ඒක නිකන් මට තේරෙන්නේ නිකන් කිසිම කෙනෙක්ගෙන් අපිට හානියක් නෑ, සම්පූර්ණ මුහුද අපිට පේන්නේ මාළු විතරයි. ඒ කියන්නේ පුදුමාකාර ලස්සනයි ඇතුළ. ඒ කියන්නේ පොඩි මාළු ඉන්නවා, ඒ කියන්නේ විශාල මාළු ඒකේ තියෙන ලස්සන තමයි ඒ එන මාළු කිට්ටුවට එනවා. ඒ කියන්නේ කිට්ටුවට, ඒ කියන්නේ අපිට එයාලව මොනවත් කරන්න බෑ, අල්ලන්න බෑ, ඉන්නේ වුණාට කිට්ටුවට ඇවිල්ලා ඔහේ ඉන්නවා. එන්නේ ඒ වගේ අය. ඇතුළ මාර ලස්සනයි. අනිත් එක තමයි අපිට එහෙම ඉන්නකොට අර ඒ කියන්නේ මහා මුහුදේ අර මං කියන්නේ වෙට් සූට් එකක් දාගෙන ඉන්නකොට ෆ්ලෝට් වෙනවා නෑ අපි. එතකොට අපි මේ වීල් චෙයාර් එකේ ඉන්නකොට තියෙන බැක් පේන් එකක්වත් මොකක්වත් තේරෙන්නේ නෑ අපිට. අන්න ඒකත් එන්න එකත් හොඳ දෙයක්. ඊට පස්සේ තමයි කිසිම සද්දයක් ඇහෙන්නේ නැති වුණාම නිකන් අපිම නිකන් පාළු ලෝකයකට ගියා වගේ. ඒ කියන්නේ පේන් එක නෑ වීල් චෙයාර් එකේ ඉන්නකොට තියෙන දේවල්, අපේ ඇඟේ අමාරු මොනවත්ම තේරෙන්නේ නෑ. වෙනම ලෝකයක් ඒක. හරිම ලස්සනයි. ඒකම ඔව්. ඒ මං ඒකයි මේක අහගෙන ඉන්න අයට කියන්නේ, ඒ කියන්නේ වීල් චෙයාර් එක ඉන්නවා කියලා හිතන්න එපා. ඒ අනිත් එක මෙහෙ ඒවට හැම දෙයක්ම හැම පහසුකමක්ම තියෙනවා. දැන් ඔයාට මං කියන්නේ ආවේ ගෙනියන අයට මම ඒවා ඔක්කොම ෆ්‍රී නේ අපිට. එන්නේ කියන්නේ වෙට් සූට් එකත් ෆ්‍රී හම්බ වෙනවා. හැම දෙයක්ම, ඒ කියන්නේ හැම දෙයක්ම ෆ්‍රී අපිට දෙනවා. එකම දේ තමයි අපි ස්වේච්ඡාවෙන් යා යුතුයි ඒවට. ගිහිල්ලා එන්ජොයි කරන්න ඕන. ඒක තමයි තියෙන්නේ දිනේෂ්. ප්‍රදීප්, බොහොම ස්තුතියි මේ ලෝකය අපිට පෙන්නුවාට. අපේ මේ ඉන්ටර්විව් එක අහන අයට මේ වගේ දෙයක් ට්‍රයි කරන්න කැමති නම් ඔබට තියෙනවද මොනවා හරි කියන්න, වෙබ්සයිට්ස් තියෙනවද, මොනවා හරි ඕගනයිසේෂන්ස් තියෙනවද, කොහොමද අපේ ඔව් තියෙනවා. ඔව් කියන්න දිනේෂ්. මේ අපේ දැන් කතා කරපු දේවල් ස්නෝකලින් සහ ස්කූබා ඩයිවිං කැමති නම් try කරන්න, ඔබට තියෙනවද වෙබ්සයිට් එකක් ඒගොල්ලන්ට බලන්න පුළුවන්, නැත්නම් ඕගනයිසේෂන් එකක් කෝල් කරන්න, කොහොමද අපි අහන කට්ටියට මේක try කරන්න පුළුවන්? ඔව් දිනේෂ්. එකම දැන තමයි දැන් මාත් එහෙම තමයි එයාලව අඳුරගත්තේ disabled divers association කියලා. ඊට පස්සේ Google කරපුවාම එයාලගේ Facebook එකට යන්න පුළුවන්. ඒකේ තියෙන කන්ටැක්ට් නම්බර්ස් ඒවා ඔක්කොම තියෙන විස්තර තියෙනවා එතන. එන්නෙම තමයි මේ ඊට පස්සේ එයාලට කතා කරලා අහන්න ඕන කී වෙනිදාද තියෙන්නේ. එහෙම කිව්වහම පුළුවන් එතෙන් යන්න. මේ ඒ අය කන්ටැක්ට් කරගන්න පුළුවන් දිනේෂ්. ඕකේ. වෙන මොනවා හරි දේවල් තියෙනවද ප්‍රදීප් අපි කියන්න? ඔව් ඇත්තටම මම කියන්නේ දිනේෂ් මෙහෙ එන්නේ කියන්නේ වික්ටෝරියාවේ එන්නේ වගේ ඕස්ට්‍රේලියාවේ හැමතැනම මම කියන විදිහේ ස්කුබා කරන්න පුළුවන්, ස්නෝකලින් කරන්න පුළුවන් ඒවා තියෙනවා. ඇත්තටම මෙහෙ දැන් ඒ එන්නේ කියන්නේ වික්ටෝරියා ප්‍රාන්තේ ගත්තාම. එහෙ තියෙන සෙන්ට් කිල්ඩා බීච් එකේ, ඊට පස්සේ බ්‍රයිටන් බීච් එකේ, ඊට පස්සේ ෆ්‍රැන්ක්ස්ටන් වල තියෙනවා. එහෙ තියෙන හැම තැනකම තියෙනවා මේ වගේ අපි වගේ ආබාධිත අයට ස්නෝකල් කරන්න හරි ස්කුබා කරන්න හැම පහසුකමක්ම තියෙනවා. මං කියන්නේ හැම කෙනෙක්ම එන්නේ ඒවට සහභාගී වෙන්න. මේ දේවල් ඔක්කොම කරන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි දෙයයි. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා Google කරන්න. එතකොට ඔයාලට ඔක්කොම විස්තර ටික හොයාගන්න පුළුවන්. මං කියන්නේ ගෙවල් වල මේ මේ ඉන්න එපා. හැම පහසුකමක්ම තියෙනවා. හැම පහසුකමක්ම එයාලා ගන්න මං හැමෝගෙන්ම ඉල්ලන්නේ අඩුම ගානේ. ඒ කියන්නේ ස්කුබා කරන කෙනා ටිකක් අමාරු වැඩක්. ඒ කියන්නේ එන එකට බය නම් ඒ මං කියන්නේ ඕනම කෙනෙක්ට පුළුවන් ස්නෝකල් කරන්න. එන කරන්න එන්න බලන්න. එතකොට ඔයාලට තේරෙයි ඒ කියන්නේ මහා මුහුදේ පායනකොට ඒ කියන්නේ පේන් එක නෑ. ඒ කියන්නේ හරිම ඒ කියන්නේ වෙනම ලෝකයකට එන්න කියලා. දිනේෂ්. ප්‍රදීප්, අපි දෙන්නත් කතා කරන්නේ නෑ ගොඩක්. හැබැයි මේ වගේ කතා කරන්න මට ගොඩක් සතුටුයි. බොහොම ස්තුතියි අපිත් එක්ක මේ කියන්න..